The Destination channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද අපි යන්න හදන්නේ නුවර එළියේ අඹේවෙල නිව්සීලන්ත ෆාම් එකට. ඇත්තටම මෙතන ෆාම්ස් දෙකක් තියෙනවා. අඹේවෙල ෆාම් and නිව්සීලන්ත ෆාම්. පට්ටි ගොනුන්, ගර්භණී එළදෙනුන්, හාවුන්, ලදරු වසු පැටවුන්, චීස් කම්හල, ආහාර මිශ්‍ර කිරීමේ ඒකකය, එළු මඩුව වගේ සෙක්ෂන්ස් ඉස්සරහට බලා ගන්න පුළුවන්. නිව්සීලන්ත ෆාම් කියන්නේ නිව්සීලන්ත ගවර්න්මන්ට් එකේ ඇසිස්ටන්ට් එකත් එක්ක කරන ෆාම් එකක්. ඉතින් ඒකත් මැනේජ් කරන්නේ දැනට අඹේවෙල ෆාම් එකෙන්මයි. විසිටර්ස්ලාට දැනට බලන්න යන්න පුළුවන් නිව්සීලන්ත ෆාම් එකට විතරයි. අපි දැන් ඉන්නේ නිව්සීලන්ත ෆාම් එකේ කාපාක් එකේ. නුවර එළියේ ඉඳලා එනවා නම් ඔයාලට කිලෝමීටර්ස් 17ක් වගේ එන්න ඕන මෙතෙන්ට. මෙතනින් තමා විසිටර්ස්ලාට එන්ට්‍රන්ස් එක තියෙන්නේ. එක්කෙනෙකුට ටිකට් ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 250යි. අපි දැන් මෙතනින් ටිකට් එකක් අරන් ඇතුළට යමු. මේ ෆාම් එකේ තිබුණ රෙස්ට්‍රික්ෂන්ස් නිසා ගොඩක් ප්ලේසස් වල අපිට ෂූට් කරන්න වුණේ නැහැ. ඉතින් මේ ෆාම් එක හැමදාම උදේ 8:00 ඉඳලා හවස 5 වෙනකන් ඕපන් කරලා තියෙනවා. ඉතින් මේ ෆාම් එකේ සෙක්ෂන්ස් වෙන වෙනම බලා ගන්න පුළුවන්. ඉතින් මේ පේන්න තියෙන බිල්ඩින්ස් වල කිරිදෙනුන්ගෙන් කිරි දෝවණය කරන සෙක්ෂන් එක තියෙන්නේ. මේ පාර දිගේ මීටර්ස් 500ක් වගේ යන්න ඕනේ අනික් සෙක්ෂන් වලට. ඔයාලා දන්නවා අඹේවෙල ෆාම් එක තියෙන්නේ හෝටන් ප්ලේන්ස් වලට මායිම් වෙලා වගේ. මේ ඈතින් පේන්න තියෙන්නේ හෝටන් තැන්නේ තොටුපොළ කන්ද. මුලින්ම අපි ගියේ එළුවෝ ඉන්න ෆාම් එකකට. ඊළඟට අපිට බලාගන්න පුළුවන් වුණා වසු පැටවුන් වගේ පොඩි හරක් ඉන්න ප්ලේස් එකක්. මෙතන බලාගන්න පුළුවන් නෙදර්ලන්ත සම්භවයක් සහිත ලොකු සයිස් එකේ පට්ටි ගොන්නු.
ඊළඟට හාව ඉන්න ෆාම් එකක් මෙන්න මේ වගේ තියෙනවා. අඹේවෙල ෆාම් එකේ චීස් කම්හල තමා මේ. ඉතින් අඹේවෙල ෆාම් එක ගැන ඔයාලගේ එක්ස්පීරියන්ස් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා දිගටම අපේ වීඩියෝස් බලන්න එකතු වෙන්න.